සුබ දවසක් සියලු දෙනාටම. USA වල රිසර්ච් එකක් කරලා තියෙනවා 2022 මාර්තු 22 ඉඳන් 29 වෙනකම්. යූස් කරලා තියෙන රෙස්පොන්සස්ලා 1166ක්. ඒ 1166න් 94ක් YouTube එක, ඒ වගේම Facebook එක යූස් කරනවා. ඒ වගේම 90ක් ඒකෙන් Instagram එක යූස් කරනවා. ඒකෙන් 88ක් TikTok එක යූස් කරනවා. USA වල එතකොට වැඩිපුරම කට්ටියක් යූස් කරනවා කියලා අපිට හිතන්න පුළුවන්. YouTube එක 94ක් යූස් කරනවා. ඒ වගේම Instagram එක, ඒ වගේම Facebook එක. අපි කියමුකෝ 90ක කට්ටිය මේ නෙට්වර්ක් තුන යූස් කරනවා USA වල. ඔයා දන්නවද මෙන්න මේ යූස් කරන රීසන් එක මත අපිට ලොකු ඔපචුනිටි එකක් විවෘත වෙලා තියෙනවා. මොකද්ද අපිට ඔපචුනිටි විවෘත වෙලා තියෙන්නේ? ඔයා ගියාට පස්සේ USA වල ඇක්ටිව්ලි normally දවසකට ඔයාලට පේනවා ඇති daily activation YouTube එක යූස් කරනවා මිලියන 122ක්. ඒ කියන්නේ 62ක් USA වල ඇක්ටිව්ලි daily YouTube එක විසිට් කරනවා. YouTube එක විසිට් කරනවා වගේම ඔයාලට පේනවා ඇති YouTube එකේ usage එක මෙන්න මේ විදිහට consistency වැඩි වෙලා තියෙනවා. YouTube එක විදිහට YouTube එක ගැන ගත්තාම අපි ඇයි මේ USA පස්සේ මෙලවන්නේ? USA 62ක් එහෙම නැත්නම් මිලියන 122කට වඩා normally use කරනවා නම් දවසකට YouTube එක අනිවාර්යෙන් opportunity එකක් අපිට තියෙන්න ඕන. ඒ වගේම Instagram එක ගත්තාම Instagram එකේ usage එකේ වැඩිපුරම ඉන්දියාව use කරද්දී දෙවිනට කොහෙද? USA. මිලියන 170කට වැඩි USA කට්ටිය use කරනවා Instagram එක. එතකොට අපිට මේක හරහා මොනවද කරන්න පුළුවන්? අපිට ලොකු දෙයක් කරන්න පුළුවන්. මේ වෙද්දින් කට්ටිය ලොකු දෙයක් කරනවා. ඒ වගේම ගොඩක් කට්ටිය අහලා තිබුණා මගෙන් දෙයක්. Fiverr එකේ අපි ගිහිල්ලා මොනවද කරන්න ඕන හොඳම ජොබ් එක? හොඳම ජොබ් එක මොකද්ද? Fiverr ගත්තාම Fiverr එකට වා ගියාට පස්සේ ට්‍රැෆික් එක ඇනලයිස් කරලා බලපුවම මිලියන 60ක් විතර Fiverr එකට එනවා. මිලියන 60න් 122ක් විතර USA වලින් එනවා. ඒ 122 normally ඔබ බොහෝ දුරට ලොකු බයර් කැපැසිටි එකකුත් එක්කන් තමයි එන්නේ. එතකොට ඔයා ෆ්‍රීලාන්ස් නෙට්වර්ක් එකක් විදිහට Fiverr එකේ ඇවිල්ලා කරන්න ඕන හොඳම වැඩේ මොකද්ද? හොඳම වැඩේ ගැන කතා කරන්න ගිහිල්ලා ඇයි මම සෝෂල් මීඩියා ගැන කතා කරේ? සෝෂල් මීඩියා නෙට්වර්ක් එකක් විදිහට අපි කියමුකෝ YouTube එක. මම කිව්වා YouTube එකේ usage එක 62ක් normally active දවසකට USA වල. එතකොට මිලියන 122ක් active. හරි. මිලියන 122ක් active කියන මෙන්න මේ සෝෂල් මීඩියා එක අරගෙන ඔයා එන්න Fiverr එකට. ඔයා මේ වෙද්දි දන්නවා Fiverr එක තමයි. එහෙම නැත්නම් Fiverr එකේ ලංකාවේ ලොකු පිරිසක් වැඩ කරනවා කියන්නේ ඔයා මේ වෙද්දින් දන්නවා ඇති කියලා මම හිතනවා. හරි. Fiverr එකේ ඇවිල්ලා ඔයාට පුළුවන් මෙන්න මේ Fiverr එකේ සර්ච් කරන්න. ඔයාට දැන් අපේ සෝෂල් මීඩියා නෙට්වර්ක් එක මේකේ පළවෙනි නෙට්වර්ක් එක YouTube එක නම් මම මෙතනදී සර්ච් කරනවා YouTube කියලා. YouTube කියලා සර්ච් කරාම මම මුකුත් කීවර්ඩ් සර්ච් කරන්නේ නැහැ. YouTube කියලා සර්ච් කරාට පස්සේ ඔයාලට පේනවා ඉතින් automatically suggest වෙනවා මෙන්න මෙතන keywords. ඔයාලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපි කියමුකෝ YouTube එකේ promotions. ඔයාලට පේනවා ඉතින් YouTube එකේ thumbnails, YouTube එකේ edit කරන්න වීඩියෝ, ඒ වගේම YouTube එකේ SEO එහෙම නැත්නම් automations මේ විදිහට ලොකු ප්‍රමාණයක් මේක ඇතුලේ suggest වෙනවා. YouTube එකට related වෙන ඒවා. ඔයාම ගිහිල්ලා search කරලා බලන්න. මෙන්න මේ විදිහට Fiverr එකේ search කරලා බැලුවම් පස්සේ එතකොට වැඩිපුරම මේ social media network එක use කරනවා නම් USA වල ඔයාට අනිවාර්යෙන් හිතෙන්න ඕන. ඔයා Fiverr එකේ ඇවිල්ලා කරනවා නම් හොඳම gig එක එහෙම නැත්නම් හොඳම category එක මම කියනවා YouTube එකට related වෙන service එක. ඔයා ගිහිල්ලා ඔයාටම identify කරගන්න පුළුවන් වෙයි මේක search කරන්න. මේක සර්ච් කරපුවම පස්සේ අපි කියමුකෝ පළවෙනි රිසල්ට් එක YouTube එකේ ප්‍රොමෝෂන්ස් ගිහිල්ලා බලපුවම ලොකු ගිග් ප්‍රමාණයක් තියෙනවා. ඔයා ගිග් එක ගැන එහෙම නැත්නම් මේකේ වැඩ කරන කට්ටිය මෙච්චරක් කියලා ඉස්සරලම ඔයා නෙගටිව් වෙන්න එපා. ඔයා කරන්න ඕන ඔයා ගිහිල්ලා අපි කියමුකෝ
ඔයා දන්න YouTube එකේ thumbnail. මේ සර්විස් එක දෙන්න ලොකු අමාරුවක් නැහැ. අපි එනවා YouTube. එහෙම නැත්නම් 5 එකට. 5 එකට ඇවිල්ලා මම මගේ සර්විස් එක දෙන්න හදනවා YouTube thumbnail. YouTube එකේ thumbnail එක හදන්න මහ ලොකු අමාරුද? නෑ. YouTube එකේ thumbnail එක හදන්න අමාරු නෑ. ඔයාලට Canva එක තිබුණා නම් මේකේ තියෙන Canva එකේ template විතරක් තියෙනවා 10320ක්. මේ ඔක්කොම වගේ ඔයාලට ගිහිල්ලා බැලුවොත් identify කරගන්න පුළුවන්. YouTube එකේ thumbnail එහෙම නැත්නම් YouTube එකේ thumbnail හදන්න බොහෝ දුරට Canva එක use කරනවා. normally Photoshop use කරනවා. හැබැයි Canva එක use කරලා මේ වැඩේ කරන්න පුළුවන්. thumbnail විතරක්ද? ඔයා ගිහිල්ලා බැලුවොත් YouTube එකේ වීඩියෝ එකක් edit කරන්න මහ ලොකු අමාරුද? වීඩියෝ edit කරන්න normally අපි කියමුකෝ ඔයා Filmora use කරන්න බලාපොරොත්තු වෙනවා. YouTube එකේ මේ වීඩියෝස් එකක් edit කරන process එකට. ඔයා හිතන්නකෝ ඔයා වීඩියෝ edit කරන්න දන්නේ නැහැ. එහෙම නැත්නම් Filmora use කරන්න දන්නේ නැහැ. එහෙම වෙන්නත් පුළුවන්. ඔයා සර්විස් එක දෙන්න කැමතියි. හැබැයි සර්විස් එක දෙන විදිය දන්නේ නැහැ. ඔයා ගිහිල්ලා Filmora කියන මෙන්න මේ ඒක ඕනනම් ඔයාට use කරන්න පුළුවන්. නැත්නම් ඔයාට VSDC වගේ මේ වගේ වීඩියෝ එඩිට් එකක් use කරන්න පුළුවන්. ඔයා හිතන්නකෝ Filmora use කරනවා. Filmora එක edit කරන්න දන්නේ නැත්නම් එයාටම තියෙනවා Filmora එකේ ඔයා ගිහිල්ලා බැලුවොත් තියෙනවා එයාලගේම channel එකක්. Filmora එකේ වීඩියෝ එඩිට් කරන සම්පූර්ණ ටියුටෝරියල් ටික තියෙනවා මේ channel එකේ. එතකොට Filmora එක හරහා වීඩියෝ එඩිට් කරන ගිගයක් වඩ කරන්න බැයිද? සර්විස් එකක් දෙන්න බැයිද? එහෙම නැත්නම් වීඩියෝ automations, YouTube automations. ඔයා ගිහිල්ලා බැලුවොත් identify කරගන්න පුළුවන් වෙයි. මේකේ ලොකු ප්‍රමාණයක් ගිග් නැහැ. එහෙම නැත්නම් මම සර්ච් කරපු keyword එකත් එක්කම විතරයි ගිග් නැත්තේ. මම සර්ච් කරේ keyword එකනේ මෙන්න මෙතනින් ආපු මෙන්න මේ suggest keyword එක මම ගත්තේ. suggest keyword එක ගත්තාම නම් තියෙන්නේ gig 1006යි. මේට වඩා මෙන්න මේ YouTube automations කියලා සර්ච් කරොත් සමහර විට gig ප්‍රමාණය වැඩි වෙයි. gig ප්‍රමාණය වැඩි වෙනවත් එක්කම YouTube automations එහෙම නැත්නම් text to video එහෙම නැත්නම් මෙන්න මේ in video කියන එක ඔයා use කරන්න පුළුවන් නම් ඔයාලා සම්පූර්ණ YouTube automation service එකක් දෙන්න පුළුවන්. ඔයා ඕනේ නම් ගිහිල්ලා අද search කරලා බලන්න. ඒ විතරක් නෙමෙයි මම කිව්වා මේ විදිහට. අපි කියමුකෝ YouTube එකේ intros. YouTube එකේ intro හදන්න පුළුවන්. ඔයාලට normally Canva එක හරහා. ඔයා ඕනනම් ගිහිල්ලා බලන්න. YouTube එකේ intro හදන්න පුළුවන්. render forest එහෙම නැත්නම් renderforest.com. මේ website එක හරහා අපිට YouTube එකේ තියෙන intros මේක කරන්න පුළුවන්. මේකට සමහර විට ගෙවන්න වෙයි. ඔයාලට පේනවා ඇති මේකේ pricing plan එකක් තියෙනවා. normally okay pricing plan එක තිබුණාට ඔයාලට මේකෙන් ඔයාගේ වැඩේ කරගන්න පුළුවන් නම් okay. ඒ විතරක් නෙමෙයි ඔයාලට YouTube එකේ banners එකක් create කරත් ඔය YouTube එකේ banners විතරක් template එකක් තියෙනවා. Canva එක 2482ක්. හරි. ඔයාලට මම දවසකුත් කිව්වා YouTube එකේ අපි කියමුකෝ YouTube promotions සමහරු නම් මම කිව්වා ඔයාලට ගිහිල්ලා බලන්න මේ වෙද්දී ලංකාවේ කී දෙනෙක් විතර මේකේ වැඩ කරනවා 290ක් ලංකාවේ වැඩ කරනවා YouTube promotion ඇතුලේ. YouTube promotion එහෙම නැත්නම් මෙන්න මේ සර්විස් එක දෙන්න ලංකාවේ විතරක් ඉන්නවා 290ක්. ඔයාලට පේනවා ඉතින් ලංකාවේ කට්ටියන්ට ලස්සන ඕඩර්ස් ටිකක් ඇවිල්ලා තියෙනවා. ඇත්තටම මේ ගැන මම කතා කරන්න තීරණය කරේ මේ 5 එකේ තියෙනවා ලොකු opportunity එකක්. මගෙන් ඇහුව ප්‍රශ්නේ තමයි වැඩියෙන්ම එහෙම නැත්නම් හොඳම gig එක මොකද්ද? හොඳම gig එක තමයි social media වලට related වෙන gig. එහෙම නැත්නම් මේ වෙද්දී trending වෙන්නේ මොකද්ද? වැඩිපුරම ඉල්ලන්නේ මොකද්ද? social media use කරන ප්‍රතිශතය මාරම් වැඩි. social media network විදිහට අපි ගත්තන් පස්සේ ඔයා Instagram එකේ ගිහිල්ලා search කරලා බැලුවොත් Instagram එකේ related වෙන service ලොකු ප්‍රමාණයක් තියෙනවා. Instagram එකේ related වෙන service අපි කියමුකෝ Instagram එකේ related වෙන service විතරක් designing කියන category ඇතුලේ අපිට දෙන්න පුළුවන් ලොකු ප්‍රමාණයක්. ඔයාට designing කියන category සමහර විට ඔයා අපි කියමුකෝ YouTube එකේ banner එකක් create කරනවා. සමහර විට එයා PSD file එක ඉල්ලනවා. PSD file එක මහ ලොකු අමාරු නෑ හදන්න. PSD file එක Photopia එක හරහා හදන්න පුළුවන්. Photopia එක හරහා හදන්න පුළුවන් නම් PSD file එක හෝ වේවා ඔයා ඇවිල්ලා මේක ඇතුළේ ඔයා ඕන සර්විස් එකක් කියන්න ඔයා කරන්නේ නැති වුණාට අපි කියමුකෝ මෙන්න මේ විදිහට content creator ඔයා කරන්නේ නැති වුණාට ඔයාට ගිහිල්ලා බලන්න පුළුවන් Instagram එකේ content create කරන්න විතරක් ලංකාවේ 146ක් වැඩ. මම කියන්නේ නැද්ද ඔයාට ඔයා එන්න ඔයා ඇවිල්ලා ඔයාගේ gig එක හදන්න social media වලට related වෙන විදිහට social media related වෙන විදිහට ඔයාට එක්ක YouTube එක use කරන්න පුළුවන් නැත්නම් Facebook එක එහෙම නැත්නම් Instagram එක. මොකද USA base අපි වැඩ කරන එහෙම නැත්නම් USA country එකට service එකක් දෙනවා කියන්නේ අපිට earn කරන්න තියෙන base සතේ වැඩි.
ඒ නිසා ඔයාට ඇත්තට මේ සර්විස් එක අපි කියමුකෝ මේ සර්විස් දෙන්න යද්දී ඔයා සමහර විට මේකට ස්කිල් එකක් නැති වෙන්න පුළුවන්. හැබැයි නමුත් ඔය සර්විස් දෙන්න එක එක platform තියෙනවා. එහෙම නැත්නම් එක එක softwares තියෙනවා. එක එක වෙබ්සයිට්ස් තියෙනවා. ඒ වෙබ්සයිට්ස් යූස් කරන්න. ඒ වෙබ්සයිට් තමයි වැඩිපුරම යූස් කරන්නේ. normally අපි ගත්තාම normally Canva එක තිබුණොත් ලොකු income එකකට යන්න පුළුවන් ඔයාගේ Fiverr එක හරහා. ඒ වගේම video editing දන්නේ නැත්නම් video editing වලට Filmora එක හරහා එහෙම නැත්නම් VSDC එක හරහා ඔයාලට දෙන්න පුළුවන්. video edit කරන්න මහ ලොකු අමාරු නෑ. එහෙම නැත්නම් in video හරහා text to video. එහෙම නැත්නම් ඔයාලට දෙන script එකක් ඔයාලට video එකක් කරන්න පුළුවන්. ඒ වගේ service තියෙනවා. මේ වගේ website එකක් අරගෙන එහෙම නැත්නම් මේ වගේ service එකක් ඔයා දෙන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් අද ඔයා එන්න. ඔයාට මෙන්න මේ Fiverr එක හරහා ඇත්තටම ලොකු දෙයක් කරන්න පුළුවන් වෙයි. මට කියන්න තියෙන්නේ ඔයාට සල්ලි හොයන්න ඕනේ නම් ඔයාට online business එකකුත් කරන්න ඕනේ නම් freelancer කෙනෙක් විදිහට වැඩ කරන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ඔයාට තෝරගන්න නියම network එකක් තමයි Fiverr. ඒ වගේම තමයි Upwork එක. ඔය Upwork එකේ ගිහිල්ලා බැලුවොත් Upwork එකේ ලොකු පිරිසක් මේ වෙද්දී වැඩ කරනවා. ලංකාවේ ලොකු පිරිසක් වැඩ කරනවා. ලංකාවේ ලොකු පිරිසක් අතර ඔයාට ගිහිල්ලා බැලුවොත් ඔයාට පේනවා ඇති. පැයක රේට් එක කොච්චරක් වගේද? ඔයාට පේනවාද මෙයාගේ පැයක රේට් එක $340ක් ලංකාවේ කෙනෙක්. video editing animation video advertising පැයක රේට් එක කීයද කියලා බලන්න. ගිහිල්ලා බැලුවොත් පස්සේ මේ කට්ටිය කොච්චර ලොකු ප්‍රමාණයක් මේ වෙද්දී පැය වැඩ කරලා තියෙනවද? අපි කියමුකෝ පැය 40යි. පැයට $40 ගහන්නේ මෙයා පැය වැඩ කරලා තියෙනවා 1189. එතකොට ඩොලර්ස් වලින්ම මෙයා කොච්චර earn කරලා තියෙනවද? $40000ක් කියන්නේ ලංකාවේ මුදලින් 360න් විතර වැඩි කරලා බලන්න. ඇත්තටම ඔයා හිතන්නේ නැති එක විතරයි තියෙන්නේ. ඔයා online business එකක් කරනවා කියලා mindset එකේ තියෙනවා. හැබැයි නමුත් ඔයා වැඩ කරන්නේ නැහැ. මම කියනවා අද ඔයා එන්න Fiverr එකට ඇවිල්ලා වැඩ ටික පටන් ගන්න. ඔයාලා මේ Fiverr එකේ වැඩ කරද්දී ඔයාට මේක identify කරගන්න බැරි නම් ඔයාලට opportunity එකක් දීලා තියෙනවා. මෙන්න මේ freelancer master course එක හරහා ඔය Fiverr එකේ වැඩ කරන්න. ඔයාට ගිහිල්ලා බලුවොත් මේ freelancer master course එකේ link එක වීඩියෝ එකේ description එකේ තියෙනවා. freelancer master course එක ඇතුලේ මම කියලා දීලා තියෙනවා Fiverr එකේ වැඩ කරන A to Z. එහෙම නැත්නම් Fiverr එකේ account එකක් හදන තැන ඉඳන් Fiverr එකේ සම්පූර්ණයෙන් gig එකක් හදලා SEO කරලා Fiverr එකේ delivery process එක පවා A to Z මෙන්න මෙතනදී කියලා දීලා තියෙනවා. ඒ කියන්නේ ඔයා Fiverr දන්නේ නැත්නම් ඔයාට සම්පූර්ණයෙන් මේකේ Fiverr ගැන A to Z ඔයාට learn කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඉදිරි network Upwork වෙන්න පුළුවන්. එහෙම නැත්නම් people's power වෙන්න පුළුවන්. SEO clerk වෙන්න පුළුවන්. freelancer එහෙම නැත්නම් guru ඔය විදිහට ඕන network එක කොහොමද හරියට වැඩ කරන්නේ. ගියාට පස්සේ සම්පූර්ණයෙන් මේකේ විස්තරය තියෙනවා. ඒ කියන්නේ Fiverr වල වැඩ කරන්න කැමති කෙනෙක් ඉන්නවනම්. ඒ වගේම ඔයාලා දන්නවා SL online bro විදිහට online business එකක් කරනවා නම් මම කිව්වා YouTube channel එකක් පටන් ගන්න. ඒ වගේම selling කරන්න. ඒ වගේම affiliate marketing කරන්න. මම හතරවෙනි එකට තමයි කිව්වේ freelancer. ඒ කියන්නේ freelancer කෙනෙක් විදිහට freelancer business එක එහෙම නැත්නම් Fiverr වල Upwork වල වැඩ කරන්න කියලා. ඒ වගේම මම පස්වෙනි එකට recommend කරා cryptocurrencies. ඕක තමයි process එක. යන්න කැමති කෙනෙක් ඉන්නවා නම් YouTube එක ගැන A to Z මෙන්න මේ master course එකේ. selling වල එක concept එක, drop shipping ගැන A to Z මේ master course එකේ. affiliate marketing වල එක part එකක් social media marketing. ඒ කියන්නේ ඔයාගේ Facebook එකෙන් Instagram එකෙන් YouTube එකෙන් සල්ලි හම්බ කරන methods තියෙනවා. ඒව මොනවාද කියන්නේ? මෙන්න මේ social media marketing course එකේ තියෙනවා. ඒ වගේම තමයි freelancer. ඒ වගේම තමයි freelancer කෙනෙක් විදිහට වැඩ කරද්දී හදා ගන්න ඕනේ skill එක. අපි කියමුකෝ graphic designing කියන skill එක. අපි Canva එකෙන් use කරනවා thumbnail එක හදන්න. හැබැයි නමුත් ඔයාලට Photoshop හරහා thumbnail එක create කරන්න පුළුවන්. හැබැයි ඒකට skill එකක් ඕන. Photoshop කියන skill එක කොහොමද හදාගන්නේ කියන එක මෙතන තියෙනවා. ඊළඟ step එකේදී මම යනවා website එකක් හදාගන්න. එහෙම නැත්නම් WordPress වලට. ඒ වගේම තමයි cryptocurrency වල part එකක් NFT. NFT හරහා සල්ලි හොයන්න කොහොමද කියන්නේ. මේ master course එකේ තියෙනවා. මේ master courses 6ෙම link එක මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. පොඩ්ඩක් ඔයාලට කැමති නම් අද ඇවිල්ලා බලන්න පුළුවන්. මේක ඔයාලට ප්‍රයෝජනයක් තියෙයි කියලා හිතනවා නම් ඔයාලට ඇවිල්ලා join වෙන්න පුළුවන්. join වෙන ඕනම කෙනෙකුට direct මගේ WhatsApp number එක, ඒ වගේම lifetime support එක, ඒ වගේම මම guarantee එකකුත් දෙනවා. අපි කියමුකෝ ඔයා එනවා freelancer network එක වැඩ කරන්න. Fiverr එකේ වැඩ කරන්න එනවා. හරි. හැබැයි මම ඔයා Fiverr එකේ සල්ලි හොයන තැනට ගේනවා. ඔයා Fiverr එකේ සල්ලි හොයන තැනට ගේනවා. හැබැයි ඔයා වැඩ කරනවා නම් ඔයා වැඩ කරන්න ලැහැත්ති නම් ඔයාත් එහෙම නැත්නම් online business එක ඇතුලේ success වෙන්නත් ඕනේ නම් ඔයාලට ආරාධනා කරනවා කැමති නම් මේ වීඩියෝ එකේ description එකේ තියෙන මේ master courses එක අද ඔයාට ඇවිල්ලා join වෙන්න පුළුවන්. especially ඒකත් ඒ විදිහට මතක් කරන ගමන්. ඇත්තටම අද ඔයා මොනවද කරන්න ඕන?
ඔය අහපු ප්‍රශ්නට උත්තරේ තමයි වැඩිපුරම කරනවා නම් එහෙම නැත්නම් හොඳම ගිග් ටික තමයි සෝෂල් මීඩියා වලට රිලේටඩ් වෙන සර්විස් එකක් දෙන්න. සෝෂල් මීඩියා වලට රිලේටඩ් වෙන සර්විස් එකක් විදියට ඔයාලට කැමති නෙට්වර්ක් එකක් තෝරගන්න පුළුවන්. ඔයා හිතන්නකෝ ඔයා සෝෂල් මීඩියා නෙට්වර්ක් එකක් විදියට ඔයා YouTube එක තෝරගත්තා නම් YouTube එකට රිලේටඩ් වෙන සර්විස් ගොඩක් දෙන්න පුළුවන් ඔයාලට. YouTube එකට රිලේටඩ් වෙන thumbnail කියමු. එහෙම නැත්නම් video editing, එහෙම නැත්නම් video automations, එහෙම නැත්නම් YouTube automations. ඒ වගේ ලොකු ප්‍රමාණයක් ඔයාලට දෙන්න පුළුවන්. ඒ ලොකු ප්‍රමාණය කියන්නේ ඔයාලට බේසික් සෙලර් කෙනෙක් විදියට. එහෙම නැත්නම් ඔයාලට ඇවිල්ලා සෙලර් කෙනෙක් විදියට මුලින්ම ගිග් 7ක් හදන්න පුළුවන්. ගිග් 7 හදලා ඔයාලට පළවෙනි කැටගරිය ඇතුලේ 5 එහෙම නැත්නම් ඔයා YouTube එක තෝරගන්නවා නම් දෙවෙනි කැටගරිය එහෙම නැත්නම් තවත් කෙනෙකුට තෝරගන්න පුළුවන් Instagram එක. තවත් කෙනෙකුට තෝරගන්න පුළුවන් Facebook එක. කොහොම තෝරගත්තත් වෙන්න ඕන වැඩේ තමයි අද ඔයා 5 එකට එන්න ඕන. 5 එකට ඇවිල්ලා ඔයා වැඩේ කරගෙන යන්න. කරගෙන යද්දි මොන හරි ගැටලුවක් තිබ්බොත් sell online bro විදිහට මම ඉන්නවා ඔයාගේ support එකට. ඒ වගේම 5 කරද්දී සමහර විට freelancer network එකක් විදිහට මෙන්න මේ Canva use කරනවා අපි. Canva එකේ pro version එක. ඒ වගේම video editing වලට use කරන්න පුළුවන් VSDC එක. VSDC එකේ pro version එක. totally free use කරන්න පුළුවන් link දෙකම තියෙනවා මෙන්න මේ freelancer master course එකට හදපු Facebook group එකේ. මේ Facebook group එකේ Canva Pro ඒ වගේම VSDC Pro version එක සම්පූර්ණයෙන්ම නොමිලේ ඇක්ටිව් කරගන්න පුළුවන් link දෙක මෙතන තියෙනවා. ඒකත් ගිහිල්ලා freelancer master course එකකට opportunity එකක් තියෙනවා ගන්න. ඒකත් ගන්න. ඒකත් use කරන්න. කොහොම නමුත් ඔය අනිවාර්යෙන් ඔය වැඩ ටික හරියට ඕගනයිස් කරලා කරමු. මොකද ඔය අනිවාර්යෙන් ඉන්කම් වලට යා යුතුයි. නැත්තම් ඔයගේ මේ වෙද්දී ඉන්කම් අවුල් වෙලා ඇති. ආර්ථිකය අවුල් වෙලා ඇති. ඔය ආර්ථිකය ගොඩ ගන්න නම් හොඳ opportunity එකක් මම අද කිව්වේ. ඒ නිසා මම හිතනවා අද ඔයයි මම මෙතනදී 5 ගැන කතා කරාට ඊළඟ ඔප්ෂන් එකේදී ඔය අනිවාර්යෙන් Upwork කියන තැනට යන්න ඕන. 5 වලින් එහාට Upwork කියන තැනට ස්ටෙප් එකක් තියලා මේ කට්ටිය මේ Upwork කරා අපේ ලංකාවේ කට්ටිය ඇත්තටම නියමයි. මේ විදිහට earn කරද්දී ඔයා තාමත් සතයක්වත් earn කරගන්න බැරුව ඉන්නවා නම් එතන ප්‍රශ්නයක් තියෙනවා. ඒ නිසා මම කියන්නේ ඔයා වැඩේට බහින්න. වැඩේට බැස්සොත් අනිවාර්යෙන් මට SL online bro විදිහට ඔයාට support එකක් දෙන්න පුළුවන්. හැබැයි ඔයා වැඩේට බැස්සොත් බහින්න නැතුව ඉඳියොත් මට කොහොමද support කරන්න බෑ. ඒ නිසා මම ආරාධනා කරනවා අද ඉඳන් ඔයා 5 එකට බහලා වැඩ කරයි. 5 එකට එන්න 5 එකට බය වෙන්න එපා. 5 එක හරහා ලස්සනටම earn කරන්න පුළුවන්. ඒක තමයි ඔයාලා ගොඩක් කට්ටිය දන්නේ නැති සීක්‍රට් එක. ඒ නිසා ඒ වගේම ඔයාට මෙන්න මේ network වල වැඩ කරද්දී එහෙම නැත්නම් මොනවා හරි online business කියන කැටගරිය ඇතුලේ මොනවා හරි දෙයක් ඔයාට දැනගන්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න මේ වීඩියෝ එකේ. මම කියලා දෙනවා. මොකද මම මේක ස්පෙෂලි කතා කරේ මම ගොඩක් කට්ටිය අහලා තිබ්බ ඇත්තටම මොකද්ද කරන්න හොඳම ගිග් එක. මම කතා කරා low competitions gig. low competitions gig ද හොඳ මේක නෑ. හොඳ මේක low competition හැබැයි beginner කෙනෙකුට ඇවිල්ලා එතන වැඩ කරන්න පුළුවන්. හැබැයි නමුත් වැඩිපුරම demand එකක් තියෙන මෙන්න මේ social media network එක යන service වලට ලොකු demand එකක් තියෙනවා. ඒ දෙත් එකක් ඔයාට කරනවා නම් ඔයාට පුළුවන් social media related වෙන service එකක් දෙන්න. ඒ නිසා තමයි මම ස්පෙෂල් මේ වීඩියෝ එක කරන්නේ. ඒ වගේම තමයි මේ වීඩියෝ එක හරහා හරි SL online growth එකක් ගමනක් තියෙයි කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් දැන් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න. ඒ දෙත් එකක් අදට ගිහිල්ලා එන්න සියලු දෙනාටම සුබ දවසක්.